සුබ දවසක් ප්‍රාර්ථනා කරන අපේ යාළුවෝ හැමෝටම ඉතින් අදත් සුපුරුදු පරිදි ඔයාලගේ නිවසට අපි චන්දිමාල් මනෝජ් YouTube channel එකත් එක්ක එන්න බලාපොරොත්තු වෙන අද අලුත්ම වීඩියෝ එකක් අරගෙන එනවා. ඉතින් ඔයගොල්ලන්ට අද මම කියලා දෙන්න හිතුවා අපිට ඕගිට් වගාවේදී මුහුණ දෙන්න සිදුවෙන විවිධ හානි කිහිපයක් අතරින් ප්‍රධානතම හානිය සහ අඳුර ගැනීමට ටිකක් අපිට අපහසු වෙන අපිට එක සැරේම හිතෙන්නේ නැහැ මෙයාගේ මෙන්න මේ වගේ හානියක් සිද්ධ වෙනවා කියලා. මෙන්න මේ හානිය එහෙම නැත්නම් මේ ඕකිඩ් වගාවට සතුරුකම් කරන මෙන්න මේ අලුත්ම සහ හැම ගොඩක් අය හඳුනා ගැනීමට අපහසු මෙන්න මේ ඕකිඩ් සතුරෙක් පිළිබඳ තමයි අද අපි මේ කියලා දෙන්න හදන්නේ. ඉතින් අපි එහෙනම් බලමු කවුද මේ ඕකිඩ් සතුරා? මොනවාද මෙයාගේ මේ අපිට වෙන වගා හානිය? කොයි වගේ දේවල්ද අපිට මෙයාගෙන් හානිය වළක්වා ගන්න අපිට සිද්ධ කරගන්න පුළුවන් වෙන්නේ මොන වගේ දේවල්ද කියලා මෙන්න මේ වීඩියෝ එකේ අතරතුර. ඉතින් එහෙනම් වීඩියෝ එකට යන්න කලින් හැමදා වගේ මම කැමති ඔයගොල්ලන්ට මතක් කරන්න අපේ වීඩියෝ වලට කැමැත්තක් දක්වනවා නම් ඔයා ඕකිඩ් වගාවට ආදරය කරන කෙනෙක් නම් ඕකිඩ් වගාවෙන් ඉදිරියට ගමනක් යන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඉතින් අපේ වීඩියෝස් බලලා ඔයා යම් කිසි දෙයක් ඕකිඩ් වගාවට දැනුමක් එකතු කරගත්තා නම් ඔයාගේ ඕකිඩ් වගාව සාර්ථක කරගන්න හැකියාවක් ලැබුණා නම් අපේ වීඩියෝස් වලින් ඉතින් ඔයා අපේ වීඩියෝස් වල ලයික් එකක් දාන්න ඒ වගේම අපේ channel එක subscribe කරලා ඔයාගේ ගැටලු මොන හරි තියෙනවා නම් අපේ වීඩියෝස් යටින් කමෙන්ට් කරන්න කියන ගමන් ඔයා අපේ channel එකේ ඉගෙන ගත්තේ තව කෙනෙක්ට බලා ගන්න පුළුවන් වෙන විදියට දැනුම ලබා ගන්න පුළුවන් වෙන විදියට අපේ channel එක share කරලා අපිට පුංචි සහයෝගයක් දෙන්න කියන ගමන් එහෙනම් අපි බලමු කවුද මේ අද අපි මේ කතා කරන ඕකිඩ් සතුරා කියලා. ඔව්. අද මුලින්ම මම කතා පෙන්නන්න යන්නේ ඔයාලට මෙන්න මේ වගේ රූප කිහිපයක්. ඔයාලට පේනවා මෙන්න මේ කිරිත්තේ මේ මල් පොහොට්ටු කාලා තියෙනවා. මේ මල් පොහොට්ටු නැහැ. දඬු විතරක් ඉතුරුලා තියෙනවා. ඒ වගේම සමහර අවස්ථාවලදී ඔයාලට දකින්න හම්බ වෙන මේ වගේ කාලා මෙන්න මේ වගේ තනි දඬු කැබලි ඉතුරු වෙලා තියෙනවා. අපි බලමු තවත් ඒ වගේ වීඩියෝ එකක්. ඔව්. ඔයගොල්ලෝ දැන් මේ දකින්න හම්බ වෙන මල් කිනිත්තෙත් ඔයගොල්ලන්ට පේනවා පොහොට්ටු කාලා තියෙනවා. පල්ලෙහා මල් ටික ඉතරේ පිපිලා තියෙනවා. හැබැයි මල් කෑමකට ලක් කරලා නැහැ. පොහොට්ටු තමයි කාලා තියෙන්නේ. ඉතින් අපි බලමු තව එකක්. ඔයාලට දැන් මේ පේන්නේත් ඒ වගේ පොහොට්ටු කාපු කාලා නටු විතරක් ඉතුරු වෙච්ච අවස්ථා. ඒ වගේම ඔයාලට තව බලා ගන්න පුළුවන් මේ වීඩියෝස් වලින් මේ තියෙන්නේ ඒ වගේ අවස්ථාවක් හානියට ලක් වෙච්ච. ඒ වගේ ඔයාලට පේනවා කිහිප තැනක මගේ වගාවේ මේ වගේ හානියට ලක් වෙච්ච ඒවා තියෙනවා. මේ තියෙන්නේ තව එවැනි හානියකට ලක් වෙච්ච ඕකිඩ් පොහොට්ටු ටික කාලා දඬු විතරක් ඉතුරු වෙච්ච නාරටි විතරක් ඉතුරු වෙච්ච අවස්ථා කිහිපයක්. ඉතින් කවුද මේ වගාවට මේ වගේ හානියක් කරන්න කියන එක තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද මේක වගාවට මටත් මුලින්ම ඇතිවෙච්ච හානිය අවස්ථාවේදී මට හිතා ගන්න බැහැ මමත් හිතුවේ පළගැටියෙක් කියලා එහෙම නැත්නම් වෙනම කෘමියෙක් කියලා. මොකද පොහොට්ටු විතරක් කවුද මේ වගේ ආහාරයට අරගෙන දඬු කැබලි ඉතිරි වෙන්නේ කියන එක මටත් ලොකු ගැටලුවක් වෙලා තිබ්බේ. ඉතින් මේ ගැටලුවේදී මම අන්තිමට හොයාගත්ත කවුද මේ සතුරා කියන එක මේ කවුද හානි කරන මේ පලිබෝධකයා කියන එක ඒ වෙන කවුරුත් නෙමෙයි අපි හැමෝම අඳුරන ගෙවල් වල කුණු එකතු වෙනකොට ගෙවල් වල විවිධ අපිරිසිදු ස්ථාන සහ අහුමුළු වල විශේෂයෙන්ම අපිරිසිදු නැත ස්ථාන වලට වඩා අහුමුළු වලදී බොහෝම වශයෙන් දක්නට ලැබෙන ගෙවල් වල ඉන්න මීයෝ. මෙන්න මේ මීයෝ තමයි මේ වගාවට මේ ආකාරයේ හානියක් සිද්ධ කරන්නේ. මොකද මේ මීයෝ ඔයගොල්ලන්ට වගාවක් කරගෙන යනවා නම් ඔයාලට බලන්න පුළුවන්. දැන් මගේ වගාවේදී මම මී කූඩුවක් තියෙන අවස්ථාවලදී සෑහෙන ප්‍රමාණයක් අහු වෙනවා. ඉතින් අපිට මරන්නත් බැහැ මේගොල්ලොන්ව. එකම දේ කරන්න පුළුවන් වගාව ඉවත් කරගන්න එක තමයි ඉතින් මී කූඩුවක් තියලා. ඉතින් එහෙම නැත්තම් මීයන්ට විවිධ දේවල් තියෙනවා. ඔයගොල්ලෝ YouTube එකේ බැලුවත් මීයෝ පළවා හැරීමේ විවිධ උපක්‍රම තියෙනවා. ඉතින් මේ වගේ උපක්‍රම අපිට භාවිතා කරන්න පුළුවන් මේ වසංගතයෙන් තමන්ගේ වගාව ආරක්ෂා කරගන්න ලැබෙනෙත් මේ වගේ මගේ වගාවේ මීයන් නිසා හානියට ලක් වෙච්ච අවස්ථා කිහිපයක්. ඉතින් මේකේ ප්‍රධානම දේ තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මොකද මමත් මේ දේවල් අඳුර ගන්න ටික කාලයක් ගියා. මොකද අපි හැමෝම හිතනවා මේක මේ කෘමි සතෙක් හරි ඒ වගේ හානියක් කියලා. මොකද අපි කාටවත් හිතෙන්නේ නැහැ මීයෙක් මේ වගේ කිනිත්තක් දිගේ ඇවිල්ලා මේ කිනිත්ත අවසන් වෙනකන් අග තියෙන මේ පොහොට්ටු ටික කාලි ඉවරයක් කරදායි කියලා. මේ වගාවේ හානිය අඳුර ගැනීම තමයි මූලිකම දේ වෙන්න ඕනේ. එතකොට අපිට පුළුවන් පරිබෝධකයා කවුද කියලා හොයාගන්න. මොකද මෙන්න මේ වගේ හානි වෙලා තියෙනවා නම් අනිවාර්යෙන් කල්පනාවෙන් ඉන්න වාගේ වගාවට අනිවාර්යෙන් මීයොන්ගේ හානියක් සිද්ධ වෙනවා. ඔයාලට පේනවා මගේ කීනිති කොච්චර ප්‍රමාණයක් විනාශ කරලා දාලා තියෙනවද කියලා. ඉතින් මේක වගාවක් කරගෙන යන කෙනෙක්ට ඉතාමත් දරා ගන්න බැරි පාඩුවක්. මොකද අපි මේ මල් කිනිත්තක් හැදෙනකන්
සෑහෙන කාලයක් බලන් ඉඳලා මේ මල් කිනිත්ත හැදෙන්න ඔන්න මෙන්න තියෙන පොහොට්ටුත් ආවෙන් පස්සේ කිනිත්ත එක රැයෙන් කාලා විනාශ වෙනකොට ඒකේ වගාව කරන කෙනාට ඉතාමත් දැඩි පාඩුවක් වගේම ඒක විද්දරා ගන්න බැරි හානියක් වෙනවා. ඉතින් එතකොට ඒ විතරක් නෙමෙයි ඒක වෙන ලොකුම හානිය තමයි මානසිකව අපිට වගාව ඉදිරියට කරගෙන යෑමේ අවශ්‍යතාවය නැතිවීමක් වෙනවා. මොකද අපි වවන දේ කාලා විනාශ වෙනකොට අපිට තවත් දුරටත් මේක කිරීමේ එපා වෙනවා. ඉතින් ඒකින් තමයි මම මේ හානිය ඕගොල්ලොන්ට අද කියලා දෙන්න හිතුවේ. මොකද ගොඩක් කට්ටියට මේක අඳුර ගන්න බෑ. ගොඩක් කට්ටිය හිතන්නේ මේක රසායනික පලිබෝධක නාශකයක් භාවිතා කරලා මොන හරි සතෙක්ගෙන් වෙන දෙයක් හින්දා මේ අයින් කරගන්න පුළුවන් කියලා. පලිබෝධිකයෙක්ගෙන් වෙන දෙයක් හින්දා නෑ. මේක එහෙම දෙයක් නෙමෙයි. මේක තනිකරම ගෙවල් වල ඇති වෙන මීයෝගෙන් සිද්ධ වෙන වගා හානියක්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මීයෝ එලවන්න එක්ක මී කතුරු තියලා අල්ලන්න. එහෙම නැත්නම් මී කූඩු තියලා අල්ලන්න. එහෙම නැත්නම් වෙනත් විවිධ උපක්‍රම තියෙනවා. YouTube එකේ එහෙම බැලුවොත් ඔයගොල්ලන්ට මීයෝ අල්ල ගන්න පුළුවන් වෙන විදි ඒ වගේ දේවල් පාවිච්චි කරලා මීයෝ තමන්ගේ වගාවෙන් ඉවත් කරගන්න කටයුතු කරන්න කියන එක තමයි මට කියන්න ඕනුනේ මේ වීඩියෝ එකේදී. මොකද ප්‍රධානම මේ වීඩියෝ එකේ අරමුණුනේ මේ වගේ හානි වෙලා තියෙන ගොඩක් කට්ටිය අපිට කතා කරලා තියෙනවා මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා හිතා ගන්න බෑ කියන එක. හවස් වෙනකොට තිබ්බ කිනිත්ත උදේ බලනකොට නැති වෙලා තියෙන්නේ. මොකද්ද මේක රැයෙන් මෙහෙම කොච්චරක් කාලෙ ඉවර කරන්න පුළුවන් වෙන සතා මොකද්ද කියලා ගොඩක් කට්ටිය හිතා ගන්න බෑ. ඉතින් මොකද මමත් මේක අත්දැකීමෙන් රැයකදී දැකපු දෙයක් සහ ඊට පස්සේ මී කුඩු තියලා තියෙනකොට දිගටම අහුවෙච්ච නිසා තමයි මම මේක කියන්නේ. මොකද මටත් සමහරලාදී වගාව එපා වෙන වෙලාවක් තමයි මේක. මොකද සත්තු අල්ලලා ඉවරෙකුත් නැහැ. මේක එක පැත්තෙන් අපිටත් පවක් සිද්ධ වෙනවා. මේක එන එක නවත්ත ගන්නත් බෑ. ඉතින් හොඳම දේ තමයි වටපිටාව අපිරිසිදු තබාගෙන මීයන් ඇතුල් වෙන්න සහ බෝ වෙන ස්ථාන වඳ කරගන්න එක. ඉතින් මේ වගේ දේවල් කරගත්තොත් ඔයගොල්ලෝ වගාවෙත් මේ වගේ මීයන්ගේ සිද්ධ වෙන හානිය නවත්ත ගන්න පුළුවන් වෙයි. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට අද අලුත් දෙයක් තවත් දෙයක් ඒ කියන්නේ ඔකිඩ් වගාවේදී මූණ පාන සිද්ධ වෙන හානිය පිළිබඳව ඕගොල්ලෝ දැනුවත් වෙන්න සිද්ධ වුණා කියලා. මොකද මේ හානිය අඳුරා ගැනීම තමයි මගේ ප්‍රධානම අවස්ථාව වෙන්නේ මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කියලා දෙන්න. එහෙනම් මම හිතනවා ඕගොල්ලෝ යම් කිසි දෙයක් දැනගත්තා නම් මම කලින් කිව්වා වගේ අපේ වීඩියෝ එක ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දෙන්න ඕගොල්ලෝගේ අත්දැකීම් අපිත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම අපේ වීඩියෝස් වලින් යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් ඒ වීඩියෝස් තවත් කෙනෙක්ට බලන්න පුළුවන් වෙන විදිහට අපේ channel එක share කරලා අපිට පුංචි support එකක් දෙන්න කියනවා. එහෙනම් අපි තවත් දවසකදී ළඟදීම තවත් ඕකිඩ් වගා පිළිබඳ මේ වගේ වීඩියෝ එකක් අරගෙන හම්බෙන්න බලාපොරොත්තු වෙන ඔයගොල්ලන්ගේ සමු ගන්නවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.